බලන්නකෝ. මොකද්ද ඇඬුවා? මං ඇන්නේ මේ යකෙක්. කෝ? මෙයා යකා, මෙයා හොඳ ළමයෙක්. එතකොට අර ඩොට් මේ ඩොට් දැන්. මේ පැත්ත හරවලා පෙන්නන්න මට පේන්නේ නෑ. අන්න. වහිනවා මෙව්වා. මේක මේක හරිද? එයා ඔහොම කරන් ඉන්නේ. ආ දත් එහෙම කරන් ඉන්නවා. ඔව්, එතකොට මෙයා හිනා වෙලා ඉන්නේ. එයා කවුද? එයා හරිද? එයා දිව්‍ය ලෝකේ ඉඳන් ඇවිත් තියෙන්නේ. මෙයා හරිද? අපායේ. ඔව්. එයා අපාය. ආ හරි. අරයා සුරංගනාවියක්, අරයා අපායේ ඉන්න. ඒ කියන්නේ එයා පින් කරලා මෙයා පව් කරලා එහෙමද? හ්ම්. පව් කරපුවාම කොහෙටද යන්නේ? අපායට. පින් කරපුවාම දිව්‍ය ලෝකෙ. දිව්‍ය ලෝකෙට යනවා. හරි. උඩ තියෙන්නේ මොකද්ද? උඩ මේ තියෙන වැස්ස. මේ තියෙන වැස්ස. ආ වලාකුළු මැදින් වැස්ස එනවා නේද? හ්ම්. ආ එතකොට ඕක මේක හරිද? මෙහෙම ඇඳ තියෙනවා කියමුකෝ අපි. රටාවකට ඔව්. එතකොට මේකේ බෝලේ එහෙම පිපිලා. ආ ඕක. ආ ඕක මට පැහැදිලි කරන්න. මේක තමයි පාර. පාර. මේක තමයි ඔහොම මෙතනින් යනවා. ඒ මොකද ඇල? ඇලත්? ඔව්. එතකොට මේ කොළ පාටට මොකක්ද තියෙන්නේ? කොළ පාටට කුඹුර. කුඹුර. මෙන්න මේක හානවා. හානවා. ආ කුඹුර හානවා. එතකොට මෙහා පැත්තේ කුඹුරට කුඹුර කොටන එක්කනා මේ ගොවියා ඉන්නේ නේද? හ්ම්. ගොවි මාමා හරි මල් පිපිලා. ඔක තමයි ඇත්ත..